හරලමයි. අද අපි කතා කරන්න හදන්නේ ස්නායු පටකය ගැන. ඉතින් ඔයාලා දන්නවා ස්නායු පටකය ගත්තට පස්සේ මේකේ තියෙන ප්‍රධාන ශෛලාකාර දෙකක්. එකක් තමයි නියුරෝග්ලියා. එහෙම නැත්නම් අපි කියන ග්ලියා ශෛල. ඊළඟ ආකාරය තමයි නියුරෝන කියලා කියන්නේ. ඔයාලට පේනවා දැන් මේ රූප සටහන ගත්තට පස්සේ මේ ඩයග්‍රෑම් එක ගත්තට පස්සේ මේකේ ශෛල විශාල සංඛ්‍යාවක් අඩංගු වෙනවා නේද? අපිට හිතා ගන්න බෑ ශෛල නිකන් නෙට්වර්ක් එකක් වගේ තියෙනවා. අපි මේක ඉස්සල්ලාම නියුරෝග්ලියා සෛල ටික ගැන බලලා එයාලගේ කාර්යයන් ගැන කතා කරලා අපි යමු ඊළඟට නියුරෝන ගැන බලන්න. හරි. ඉස්සල්ලාම මම මෙතන නියුරෝග්ලියා ගැන කතා කරද්දී ඔයාලට මේ නියුරෝග්ලියා සෛල ආකාරයේ නම පැහැදිලි කරන්නේ නැහැ. මොකද ඒක ඔයාලගේ සිලබස් එකට අවශ්‍ය නැහැ. ඒ නිසා අපි ඒ ගැන චුට්ටක් නිකන් උඩින් බලාගෙන යමු. හරි. තමයි මේ තියෙන්නේ එක නියුරෝග්ලියා සෛල ආකාරයක් ඔයාලට පේනවා මේ කොළ පාට කරලා තියෙන සෛල ආකාරය යාලා නේ හැමතැනම පැතිරලා ඉන්නවනේ. ත්‍රිස්නාය පටකය තුළ. ඉතින් මෙයාලා කරන්නේ අපේ නියුරෝන සෛල වලට අවශ්‍ය වෙන පෝෂණය සැපීම. ඒ වගේම මේකට අවශ්‍ය වෙන පරිවෘතීය සහාය සැපීම. ඒ වගේම මේක තුළ අපේ ස්නාය පටකය තුළ නිපදු වෙන අපද්‍රව්‍ය බැහැර කිරීම. ඔය වගේ කාර්යයන් ටිකක් ඉටු කරන්න මෙන්න මේ මම පෙන්නලා තියෙන නියුරෝග්ලියා සෛලාකාරය දායක වෙනවා. හරි. අපි ඒ කට්ටිය වයින් කරගමු. ඊළඟට ඔයාලට පේනවා මේ තව සෛලාකාරයක් තියෙනවා මේ පොඩි රතු පාටට. මම දැන් මේ පෙන්වන සෛලාකාරය. එයාලා ගත්තට පස්සේ ළමයි මේ කට්ටිය අර විශේෂණයේ වෙච්ච ඔයාලට මතකයි නේද අපිට සුදුරුදුරාණ වල හම්බ වෙනවා මොනසයිට කියලා නේද? සුදුරුදුරාණ වල කියනවා මොනසයිට. මේ මොනසයිට අපි පටකයක් තුලට ගියාට පස්සේ කියනවා මහා භක්ෂාණු කියලා. ඒතොර මේ තියෙන්නේ විශේෂණයේ වෙච්ච මහා භක්ෂාණු ආකාරය. ඒතොර අපි දන්නවා මහා භක්ෂාණු කිව්ව ගමන් ඒ කට්ටිය අපිට උදව් වෙන මොනවාටද? ප්‍රතිශක්තිය සඳහා. එතකොට අපේ මේ ඉමුන් සෙල් జాතියක් තමයි නැත්නම් ප්‍රතිශක්තිය කරන සෛල జాතියක් තමයි මේ තියෙන නියුරෝග්ලියා සෛල ආකාරය. හරි. අපි යාලව තයින් කරගමු. හරි. ඔයාලට පේනවා මේ නියුරෝන අතර මේ විදිහට පැතිරලා තියෙනවා නිකන් බූවල් වගේ නේද? තව සෛල ආකාරයක්. මේ විදිහට සෛල ආකාරයක්. මේ තියෙන නියුරෝග්ලියා සෛල ආකාරයක්ම තමයි මේ නියුරෝග්ලියා සෛල ආකාරය ගත්තට පස්සේ ළමයි එයාල උදව් වෙනවා. ඔයාලට පේනවා නේද මේ නියුරෝන වල තියෙන මයලින් කොපු. ඒ මයලින් කොපු ශ්‍රාවය කරන නැත්නම් නිපදවන්න මෙන්න මේ කියන නියුරෝග්ලියා සෛලාකාරය දායක වෙනවා. හරි. අපි යාලව තයින් කරලා. හරි. දැන් ඔන්න අපිට ලස්සනට තියෙනවා අපේ නියුරෝණය. නියුරෝණ තුනක් මෙතන තියෙනවා. මේ තියෙන ළමයි චාලක නියුරෝණයක්. ඒතර අපි දන්නවා නියුරෝණය තමයි ස්නායු පටකයේ තියෙන ව්‍යුහමය ඒකකය. අපි මෙතන ඉස්සෙල්ලාම දැන් ඔයාලට පේන නියුරෝනයක් අතරස් මේක 3D නේ. මේ විදිහට ලස්සනට තියෙනවා. හරිද? අපි එක නියුරෝනයක පොඩ්ඩක් කොටසක් ඉවත් කරලා බලමු මේක ඇතුළේ මොනවදේද සහ මේකේ කොටස් මොනවද කියලා. හරි. ළමයි ඔයාලට මම මේ කොටස් ටික ඉස්සෙල්ලා නම් කරගෙන යන්නම් සහ ඒ වගේ කෘත්‍යයන් මේත් එක්කම කියාගෙන යන්නම්. ඔයාලට පේනවා මේ විදිහට ශාකණය වෙච්ච නේ ගහක අතු වගේ ශාකණය වෙච්ච කොටස් ටිකක් තියෙනවා. මේවට කියනවා ළමයි අනුශාකිකා කියලා. මේ අනුශාකිකා මගින් තමයි සෛල දේහයේ විතර. ඒ කියන්නේ මම මේ දැන් ලකුණු කරලා තියෙන කොටස මෙන්න මේ කොළ පාට කොටස අපි ඒක කියනවා සෛල දේහය කියලා. සෛල දේහයේ වෙතට ආවේග සම්ප්‍රේෂණය කරන්නේ. ඒ කියන්නේ වෙන කොහේ හරි තියෙන ආවේගයක් සෛල දේහයේ වෙතට අරගෙන එන්නේ මෙන්න මේ අනුශාකිකා මගින්. හරි. ඊළඟ බලන්න සෛල දේහය. සෛල දේහය බැලුවම ඔයාලට පේනවා අර අපිට සාමාන්‍ය සත්තු සෛලයක හම්බෙනා වගේ මේක නියෂ්ටියක් තියෙනවා. ඊට පස්සේ ඊට බාහිරින් අපිට මේ විදිහට අන්තඃප්ලාස්මීය ජාලිකා හම්බෙනවා. ඒ වගේම ළමයි මයිටොකොන්ඩ්‍රියා විශාල ප්‍රමාණයක් හම් වෙනවා. මොකද අපි දන්නවා ආවේග සම්ප්‍රේෂණය කියලා කියන්නේ සක්‍රීය ක්‍රියාවලිය. ඒ කියන්නේ ATP අවශ්‍ය වෙන ක්‍රියාවලිය. හැබැයි ළමයි මේක තුල අපිට හම්බෙන්නේ නැහැ කේන්ද්‍ර දේහ. කේන්ද්‍ර දේහ හම්බෙන්නේ නැති වෙන හේතුව තමයි මොකද කේන්ද්‍ර දේහ හම්බෙන්නේ ළමයි විභාජනය වෙන සත්ව සෛලවල. නමුත් නියුරෝන කියලා කියන්නේ විභාජනය වෙන සෛලාකාරයක් නෙමෙයි. එයාලා ඉන්නේ ජීනෝට් අවදී. ඒ කියන්නේ ඒකනේ අපි කියන්නේ නියුරෝනයක් හානි වුණොත් එහෙම නැවත හදන්න බෑ කියලා. ඒතර එයාලා ඉන්නේ ජී නෝට් අවදී යාලා සෛල විභාජනයේ ලක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ කට්ටිය අපිට අන්න කේන්ද්‍ර දේහ දකින්න හම්බෙන්නේ නැහැ. හරි. ඊළඟට මෙන්න මේ කොටස අපි කියනවා මේ අක්ෂණ ගොඩැල්ල කියලා. ඊළඟ මම ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට කොළ පාටර තියෙන කොටස. හරිද? මේ කොළ පාටර තියෙන. ඒකට අපි කියනවා අක්ෂණය කියලා. අක්ෂණය. ඒතර අක්ෂණය මගින් මොකද කරන්නේ? මේ සෛල දේහයේ වෙතට අර අනුශාකිකා මගින් අරගෙන ආපු ආවේගය
අක්ෂණය දිගේ තමයි සෛලදේහෙන් ඉවතට අරගෙන යන්නේ. සෛලදේහෙන් ඉවතට අරගෙන යන්නේ. ඒතර මේ සම්පූර්ණ මේ ළමයි කොළපාට පෙන්නලා තියෙන්නේ. කොළපාටින් මාක් වෙලා තියෙන්නේ ඔය අක්ෂණය. අක්ෂණය. හරි. ඊළඟට ඔයාලට පේනවා මේ අක්ෂණය වට කරලා මෙන්න මේ විදිහට මයිලින් කොපු පිහිල්ලා තියෙනවා. මයිලින් කොපු පිහිල්ලා තියෙනවා. ඒතර මම එකක් පෙන්නන්න මේ මයිලින් කොපුව කයින් කරපු එකක්. මේ තියෙන මයිලින් කොපුව. ඒතර මම කිව්වා මයිලින් කොපු ශ්‍රාවී වීම සිද්ධ වෙන්නේ අර නියුරෝග්ලියා කියන සෛලාකාරයකින්ම තමයි. මේ ළමයි මේ අක්ෂණයේ මේ මයිලින් කොපු අතර කලාපය කියන්නේ මම දැන් ওই කොළපාටින් මාක් කරලා තියෙන කලාපයට අපි කියනවා රැන්වියර් ගැට කියලා. ඒතොර මේ මයිලින් කොපු කියන්නේ විදුලත් පරිවාරකයි. මේක ලිපිඩ වර්ගයක් විදුලත් පරිවාරකයි. ඒ නිසා අර අක්ෂණයේ දිගේ එන ආවේග වලට බැහැ මේ මයිලින් කොපු හරහා ගමන් කරන්නේ. ඒතොර ඒ ආවේග ගමන් කරන්නේ මේ රැන්වියර් ගැට හරහා. පැන පැන තමයි ගමන් කරන්නේ. හරි පැන පැන තමයි ගමන් කරන්නේ. හරි. ඒත් එක්ක මට ඔයාලට මතක් කරන්න ඕනේ දැන් අක්ෂණයක් දිගේ ආවේගයක් සම්ප්‍රේෂණය වෙද්දී ආවේගය සම්ප්‍රේෂණය වීමේ වේගයට බලපාන කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ අක්ෂණයේ විස්කම්භය. තමයි අක්ෂණයේ විස්කම්භය වැඩි කියන්නේ ඒ අක්ෂණය ඇතුලේ තියෙන ප්‍රතිරෝධය අඩු වෙනවා. ඒතර ප්‍රතිරෝධය අඩු වුණාම මොකක්ද වෙන්නේ? වේගයෙන් ආවේගය ගලාගෙන යන්න පුළුවන්. ඒතර ආවේග සම්ප්‍රේෂණ වේගය වැඩි වෙනවා. හැබැයි අක්ෂණයේ විස්කම්භය අඩු වුණොත් ආවේග සම්ප්‍රේෂණ වේගය අඩු වෙනවා. ඒ වගේ මේ අක්ෂණයේ දිග වැඩි වෙනවා මොකද? ඒතර දිග වැඩි වුණොත් එහම අපි දන්නවා දිග වැඩි වෙනවා කියන්නේ ලොකු දුරකට ආවේගය අරගෙන යනවා. එහෙම වුණොත් එහෙම මොකද? ආවේග සම්ප්‍රේෂණ වේගය අඩුයි. අක්ෂණයේ කෙටි නම් ආවේග සම්ප්‍රේෂණ වේගය වැඩි. ඒ වගේම මේ පිහිරලා තියෙන මයිලින් කොපු ගන්න. තමයි මේ අක්ෂණයේ හොඳට මයිලිනී භූත වෙලා තිබ්බොත්, ඒ කියන්නේ මයිලින් කොපු විශාල ප්‍රමාණයක් තිබ්බොත්, ඒ කියන්නේ රන්වියර් ගැට විශාල ප්‍රමාණයක් තියෙන. ඒතර රන්වියර් ගැට හරහා මේක ආවේගය පැන පැන වේගයෙන් ගමන් කරනවා. ඒතර හොඳින් මයිලිනී භූත වුණ අක්ෂණයක නම් ආවේග සම්ප්‍රේෂණ වේගය වැඩි. එහෙම නැති අක්ෂණයක, ඒ කියන්නේ මයිලින් කොපු පිහිරලා තිබෙන්නේ නැති අක්ෂණයක් වුණොත් ඒකේ සාමාන්‍යයෙන් ආවේග සම්ප්‍රේෂණ වේගය අඩුවීමක් දකින්න හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට මතකයි අපිට ආවේග සම්ප්‍රේෂණයට යන ළමයි සෝඩියම් ධන වගේ අයන වැදගත් නේද? සෝඩියම් ධන වගේ අයන වැදගත්. ඒ නිසා මේ අක්ෂණයේ පිහිරලා තියෙන සෝඩියම් පොටෑසියම් පොම්ප වල ක්‍රියාකාරීත්වයත් මේ ආවේග සම්ප්‍රේෂණ වේගය සඳහා බලපානවා. පැහැදිලිද? ඔන්න ඔය කියන කාරණා ටිකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හරි. ඊළඟට මේ අක්ෂණය ගිහිල්ලා ඔයාලට පේනවා අක්ෂණයත් නැවත ශාකන වෙලා තියෙනවා නේ? ශාකන වෙලා තියෙනවා. ඒතර අක්ෂණ ශාකිකා තියෙනවා. මේ අක්ෂණ ශාකිකා කෙලවර ඔයාලට පේනවා මේ වගේ චූටි බල්බ જાතියක් තියෙනවා. මේ කොළපාට පෙන්වලා තියෙන්නේ කොළපාට. අපි ඔවට කියනවා ළමයි උපාගම බල්බ කියලා. උපාගම බල්බ. ඒතර මේ උපාගම බල්බ හරහා තමයි මොකක් කරන්නද? ඊළඟට එක්ක නියුරෝනයක් ඉන්නව නම් එහෙමයි. එහෙම නැත්නම් වෙන පේශියක් තියෙනව නම් එහෙමයි. ඒ විදිහට ඒ අතර මේ අක්ෂණයේ දිගේ අරගෙන එන ආවේගය නේද? අපි දන්න අක්ෂණයේ දිගේ ආවේගය අරගෙන ඉන්නේ විද්‍යුත් ස්වභාවය නේද? විදුලිය වගේ එන්නේ. ඒතකොට වෝල්ට් එකක් වගේ එන්නේ. ඒතකොට ඒ අරගෙන එන ආවේගය මේ උපාගමයේ හරහා ළමයි ඊළඟට ගමන් කරනවා රසායනික සමායෝජනය මගින්. ඒතකොට මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා මේ උපාගම බල්බ හරහා කොහොමද ආවේග සම්ප්‍රේෂණය වෙන්නේ කියලා. ඔයාලට ඒක බලන්න පුළුවන්. මම ඒකේ කාඩ් එකක් දාන්නම් මේ වීඩියෝ එකේ. දොරවලා ඒකත් බලලා තේරුම් ගන්න මොකද්ද කොහොමද උපාගමයක් කියන්නේ, උපාගමයක ව්‍යුහය. මේකේ ව්‍යුහය ගැන අපි වෙනම කතා කරලා තියෙනවා. මේකේ ව්‍යුහය මොන වගේද සහ ඒ හරහා ආවේග සම්ප්‍රේෂණය වෙන්නේ කොහොමද, ওই දේවල් ගැන කතා කරලා තියෙනවා. හරි. එතකොට ළමයි මෙන්න මේ දේවල් ටික තමයි ඔයාලා දැනන් ඉන්න අවශ්‍ය වෙන්නේ අපේ ස්නායු පද්ධතිය සම්බන්ධයෙන්. එතකොට අපි ස්නායු පද්ධතියට ගත්තට පස්සේ ස්නායු පද්ධතිය තියෙන ප්‍රධාන කොටස් දෙකක් නියුරෝග්ලියා සහ නියුරෝන. නියුරෝන තමයි දායක වෙන්නේ ස්නායු ආවේග සම්ප්‍රේෂණය කරන්න. නියුරෝග්ලියා දායක වෙන්නේ මේ නියුරෝන වලට වෙනත් සේවා සපයන නේද? වෙනත් සේවා සපයන අපි මේ දේවල් ගැන කතා කරා. හරි. ඉතින් ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන ප්‍රධාන වශයෙන් ස්නායු පටකය සම්බන්ධයෙන්. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා. Thank you.